පළවෙනි තරඟකරු අංක 25. මම ඉගෙනුම ලැබුවේ රාගම බැසිලිකා මහාවිද්‍යාලයේ. ඇත්තටම කිව්වොත් මේ අද ගොඩක් සතුටු වෙනවා මේ 12 දෙනා අතරට මාව තේරීපත් වුණ එක ගැන. ඉතින් හිතන තරම් ලේසි වුණේ නෑ මේ ගමන. ලොකු බාධක තිබ්බා, ගොඩක් කටු කෑවා. ඉතින් ඇත්තටම කිව්වොත් උත්සාහය සහ ධෛර්යය සහ ඇත්තටම දක්ෂතාවය නිසා මම හිතනවා විනිශ්චය මණ්ඩලය මට මේ තැන දුන්නයි කියලා. Oh, it's a beautiful world. It's a beautiful life. All right. Oh, it's a beautiful world. ජීවිතේ ගොඩක් මම අත්දැකීම් ලැබුවා ගෙදරින්. මොකද ගෙදර අනික් හැමෝම මට වඩා ගොඩක් වැඩිමල්. ඉතින් ඒගොල්ලන්ගේ ජීවිතවල සිද්ධ වෙන දේවල් මම දැක්කා. ඉතින් අම්මා ගොඩක් දේවල් කියලා දුන්නා. Never say lonely. It could be forever. Be yourself, go live your life. Let's go, let's go, come on, come on. මම ගොඩක් උත්සාහ කරනවා මේ තරඟයෙන් ඉදිරියටම යන්න. දැන් ඉතින් යන්න දෙයක් නෑ. ඇත්තටම දැන් 12 දෙනාට තේරලා ඉවරයි. ඒ කියන්නේ මේ තරඟේ ලොකු කඩගමක් මේ පහු කරලා ඉවරයි. ඉතින් මං හිතනවා ස්වර්ණ කුමරා දක්වා කොහොම හරි තරඟ කරන්න. අංක 16..